සුබ දවසක් ඔයාල හැමෝටම ඉතම ගෞරවයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට හැමෝම ඔන්න අද ඉත විශේෂ මාතෘකාවක් අරගෙන තමයි මම ආවේ අදත් මේ මාස්ක් එක දාගෙන ඇවිල්ලා තියෙන්නේ මේ පාඩම අරගෙන ඒකට හේතුව මේ ඩස්ට් එක යනවා මේ චෝක් වල ඒ නිසා තමයි මාස්ක් එක දාගෙන ඉන්නේ අද දවසේ අපි කතා කරන මාතෘකාව දෙක තමයි मेलडियन हार्मनी के ना मात्रों का देखा हम बोलने के पड़ता है ये लपेन नाम है मेलडी सह हार्मनी के ना में थियरी लेसन देखा तमाय अदापी कराना बारा बोलते हुए नहीं तंगे तोड़ में मेलडी हार्मनी के ने का समाहर काटी आहला दिए ने पुलों में वचन देना क्या इन्हें पुलों समाहर काटी आहला नदी वेन मत पुलों ඒ හැමෝටම පොඩ්ඩුයි මුල ඉඳන් මෙලඩියන් හාමුනි කියන එක මම පැහැදිලි කරමු බටහිර සංගීතයේ තියෙන ප්‍රධාන සිද්ධාන්ත දෙකක් තමයි මේ මෙලඩියන් හාමුනි කියලා කියන්නේ එතකොට මේ මාතෘකා දෙක යටතේ මෙන්න මේ දේවල් වලට ඉගෙන ගන්න පුළුවන් කොහොමද සංගීත නිර්මාණයක් බිහි කරන්නේ නැත්තම් නිර්මාණය කරන්නේ කියලා වලට අධ්‍යයනය කරන්න පුළුවන් කියන්නේ මෙලඩි කියන එකේ අදහස් කරන්නේ තනුවක් නිර්මාණය කිරීම ගැන මේ හාමුනි කියන මාතෘකාව යටතේ මේ ඔයාලා නිර්මාණය කරන යම්කිසි තනුවකට කොහොමද කෝඩ්ස් යොදන්නේ දැන් මම කලින් පාඩම් වලදී මුලේ ඉඳන් කරගෙන යනකොට සංගීතයේ මූලික අංග කියන පාඩම් දෙක එතකොට ස්කේල් ඊළඟට කෝඩ්ස් කියලා පාඩමක් කරා කෝඩ් සාමාන්‍යයෙන් වර්ග කීපයක් ගැන විස්තර කරා ඒවා හැදෙන්නේ කොහොමද කියලා විස්තර කරා එතකොට යම් කෙනෙක් මේ පාඩමට අද මේ උගන්වන පාඩමට एंटर वे ना कोटर है अरे पार्टनर्टी का अध्ययन कर ला नेतना में या देना डमात इतना इक्मंट ये पार्टनर्टी का अध्ययन कर ला में तें देन ना ये तो गुड़ाक वेदर का कारण है आपन नेतना में वैडे सार्थक वेन नहीं थी ये वाकये में हम वोट में दक्षिण में पार्टन शेयर करना में मेवा विशेष අපේ දරුවන්ට ඒ වගේම ඕලෙවල් කරන ළමයින්ට මියුසික් කරන හැමෝටම වැදගත් කාරණා 6 වසරේ ළමෙක් වුණත් කමක් නැහැ. එයාට මේක ගැන කරගන්න අවබෝධයක් තියෙනවා නම් මේ කරුණ ටික දැන් මම ලෙසන්ස් YouTube ලෙසන්ස් වල දීලා තියෙන හැම දෙයක්ම පිළිවෙලට තේරෙන විදිහට තමයි පැහැදිලි කරලා තියෙන්නේ. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මම අහන්න කියලාත් ඔයාලට කියලා දෙනවා. එතකොට මේ කියන ලෙසන්ස් अत्यावश्य मे म्यूजिक हर करवासरे म्यूजिक मेलडी का निर्माण करना समहार धरवी बेडे अदाल मे मेलडी अंड हार्मोनी नॉलेज ये धनमती है निर्माण भी करना ඒ නිර්මාණශීලීත්වය වැඩි දියුණු කරගත්තාම ඉස්සරහට හොඳ නිර්මාණකරුවෙක් බිහි වෙනවා. ඒක තමයි මේ විශේෂත්වය. දැන් අපි මේ පොඩි දරුවාගේ පටන් මේ මෙලඩියන් හාමුනි කියන එක අධ්‍යයනය කළ යුතු මාතෘකාවක්. එහෙනම් හැමෝටම දකින්න මේක ෂෙයා කරන්න, subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඔයාලා ඉස්සරහ පාඩම් ටික බලාගත්ත හැකි ඒකට like එකක් දාන්න කැමති නම් මේ lesson එකට මොකක් කරලා අඩුමඩුවක් තියෙනවා නම් like එකක් දාන්න. හොඳයි අපි මේ කතා කරන්නේ මෙලඩි කියන පාඩම. අපි සිංහලෙන් කියනවා තනුවක් කියලා. තනුව කියලා සිංහලෙන් කියනවා. සරලවම කියනවා නම් මෙලඩියක් කියලා කියන්නේ එක ස්වරයක් අපි හිතමු සයම්ම එක ස්වරයක් ගායනය හෝ වාදනය කරපුවම පසුව මේ ස්වරේ ගායනය හෝ වාදනය කෙරුවාම පසුව තවත් ස්වරයක් හෝ ස්වර කීපයක් ඔහොම වෙන්න පුළුවන් සා රී ගා පා එක ස්වරයක් වාදනය කරුවාම පසුව තවත් ස්වරයක් හෝ ස්වර කීපයක් ගායනය වාදනය කිරීමට අපි හඳුන්වනවා මෙලඩියක් නැත්තම් සිංහලෙන් කියනවා අපි තනුවක් කියලා ඒතර ඔයාලගේ නෝට්බුක් එකේ ඔයාල ලියාගන්න මේ ආකාරයට මේක හරියටම නිර්වචනය කරමු අපි एक स्वरयक वादने हो गायने की रीमें पासुअ तवत स्वरयक को स्वर की प्याप
ගායනය හෝ වාදනය කිරීම මෙලඩියක් වරන්න ඇතුළේ තනුව කියලා මෙලඩියක් වේ කියලා ලියාගන්න. එක් ස්වරයක් ගායනය හෝ වාදනය කිරීමෙන් පසුව තවත් ස්වරයක් හෝ ස්වර කීපයක් ගායනය හෝ වාදනය කිරීම මෙලඩියක් ලෙස හඳුන්වමු. හොඳයි. දැන් ඔයාලට ස්කේල් කියන පාඩම මම කලින් කරානේ. ඒතර මම මේ පාඩමේදී කිව්වා සංගීත නිර්මාණ කටයුතු වලට භාවිත කරන සිද්ධාන්තය තමයි මේ ස්කේල් කියලා කියන්නේ කියලා. කියන්නේ ඒක යොදාගන්නේ සංගීත නිර්මාණය කරන්න. එතකොට දැන් ඔයාලට මම මුලින්ම ස්කේල්ස් වර්ග දෙකක් පැහැදිලි කරා. දැන් ඉස්සරහටත් ස්කේල් කියන පාඩම තව ඇඩ්වාන්ස් කරනවා. එතකොට තව සංගීතයේ තියෙන ස්කේල්ස් වර්ග තව අපි හඳුනා ගනිමු. ප්‍රධාන වශයෙන් මේජර් සහ මයිනර් කියලා ස්කේල්ස් වර්ග දෙකක් මම ඔයාලට පැහැදිලි කරා. එතකොට විශේෂත්වය තමයි මේ මෙලඩි එකක් නිර්මාණය කරන්න යම්කිසි ස්කේල් එකක් ආධාර කරගත යුතුයි. දැන් බොහෝ වෙලට ගීත නිර්මාණය වෙලා තියෙන්නේ දැන් අපි ලංකාවකම උදාහරණයකට මේජර් හෝ මයිනර් කියන ස්කේල් එකක් පදනම් කරන්නේ. ඒ කියන්නේ බටහිර සංගීතයට අනුව නම්. දැන් අපි ඉන්දියාවේ මියුසික් වලට යනකොට ඉන්දියාවේ මියුසික් නිර්මාණය වෙලා තියෙන සිස්ටම් එක තියරිය තමයි මේ බටහිර සංගීතයේ ස්කේල් කියනවා වගේම අපි කියන්නේ රාග කියලා. හරිද? රාග මේල මේලතාට ක්‍රමය කියලා හඳුන්වනවා. දැන් ඒක අපි ඉස්සරහට කතා කරමු. සංගීත පද්ධති ගැන කතා කරද්දී අපේ ඊළඟ දරුවන්ට එහෙම ඒක අධ්‍යයනය කරන්න පුළුවන්. ඒ පිළිබඳව අපි ඉස්සරහට කතා කරමු ලෙසන් එකකින්. කෙසේ වුවත් මේ බටහිර සංගීත සිද්ධාන්තයට අනුව මේජර් සහ මයිනර් කියන ස්කේල්ස් වර්ග දෙකකට තමයි බොහෝ විට මේ ගීත නිර්මාණය වෙලා තියෙන්නේ. ඊට අමතරව තව ස්කේල්ස් වර්ග තියෙනවා. ඒ ස්කේල් වල ස්වර භාවිත කරමින් තමයි මෙලඩියක් කියන එක නිර්මාණය වෙන්නේ. එතකොට කොහොමද මේ ස්කේල් එකක් ආධාර කරගෙන තමව නිර්මාණය කරන්න කියලා අපි බලමු. දැන් මම උදාහරණයකට ගන්න C major ස්කේල් එක. C major කියන ස්කේල් එක තමයි මම උදාහරණයකට ගන්නේ. ඔයා දන්නවා C major ස්කේල් එක සා, රි, ගා, මා, පා, දා, මී උච්ච සා කියන ස්වර ටික මේ ස්කේල් එකක් නිර්මාණය කරද්දී දැන් මේක මොන සප්තකින් පටන් ගත්තත් මේක C major තමයි. ඒ කියන්නේ මන්ද්‍ර සායකින් පටන් ගන්න මැදස සායකින් ඉවරුනත් ඒක C major ස්කේල් තමයි. ඒක ඔක්ටේව් එක වෙනස් වීම විතරයි වෙන්නේ. තොර මැද සාවලින් පටන් ගත්තා නම් උච්ච සාවලින් ඉවරයි. උච්ච සාවලින් පටන් ගත්තා. එතකොට හැම සප්තකෙකම තියෙන සායක, රී එක, ගා එක, මා එක මේ ස්කේල් එකට යොදා ගන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. එතකොට මම මේ ස්කේල් එක ආධාරයෙන් නිර්මාණය කරන ඕන මෙලඩියක් මට මේ විදිහට එදුවේ නැහැ. දැන් මම මේ පොඩි ස්වර ප්‍රස්ථාරයක් නිර්මාණය කරලා පෙන්නන පොඩි ස්වර කන්න. මේක බීට් එක 4x4 යන්නේ. 4x4 යන බීට් එකක් තමයි නිර්මාණය කරලා තියෙන්නේ මේ මෙලඩි එකක්. එතකොට දැන් මට මේ ඕනම රිද්ම රටාවක් දැන් මේ මෙතන ගත්තම සයන මාත්‍රා දෙකක් ඇදලා තියෙනවා. ප්‍රීගා, මායදීම් දෙකක්, දායදීම් දෙකක්, පායදීම් තුනක් මයන්න. ඔය ඕන ආකාරයකට ඕනම විදිහකට මට මේක ඒ අදින ස්වර අදිලා ඕනම විදිහකට නිර්මාණය කරන්න නිදහස තියෙනවා. ඒක තමයි මේකේ මේ විශේෂත්වය. දැන් ඔයා නිර්මාණකරු වෙන්න නම් ඔයාට ඔයාගේ නිර්මාණය ඕනම විදිහකට දාන්න නිදහසක් තියෙනවානේ. ඒක ඔයගයි තියන්නේ. ඉතින් භාවිතා කරන්න ඕනේ මේ ස්කේල් එකේ ස්වර ටික. හැබැයි යම් අවස්ථාවල මේ ස්කේල් එකේ තියෙන ස්වරම යොදන්න කියලා නීතියක්ම නැහැ. විශේෂයෙන් මේ ස්කේල් එක සමයි භාවිත කරන්න ඕනේ. ඊට අමතරව මේ ස්කේල් එකට අදාළ නැති ස්වරයක් දෙකක් ඇඩ් වෙන්න පුළුවන්. සමහර අවස්ථාවල ඔයාලා ඉස්සරහට අධ්‍යයනය කරන්න පුළුවන් වෙයි. ස්කේල් සමහර ලාවට චේන්ජ් වෙනවා. මේ එක එක මෙලඩි වල. මේක C නම් ඊළඟට D major එකට. නැත්නම් C sharp එකට යනවා. ඔය වගේ එක එක දේවල් වලට ගීත වලදී අධ්‍යයනය කරන්න පුළුවන් වෙයි.
සමහර වෙලාවට මේ මේ ස්කේල් එකට අදාළ නැති ස්වර භාවිතා කරලා කෝඩ් එක වෙනස් කරලා සමහර වෙලාවට එහෙම වෙන මේ අර්ථයක් නැත්නම් වෙන අදහසක් වෙන හැඟීමක් ඇඩ් කරන්න පුළුවන් සමහර ගීත තියෙනවා එහෙම. හැබැයි තියරිය සීමේජ් ස්කේල් එකේ නම් මේ ස්වර භාවිතා කරන එක තමයි අදාළ තියරිය. එතකොට දැන් අපි තියරියටම මේක කරගෙන යමු. ඔයාලට නිදහස තියෙනවා වෙන ස්වර ඇඩ් කරගන්න පුළුවන්. හැමතැනම නෙමෙයි අවශ්‍ය නම් ඇඩ් කරගන්න පුළුවන්. දැන් මම මේ නිර්මාණය කරලා තියෙන සීමේජ් ස්කේල් එක ආධාරයෙන් ගීතයක්. අපි සරලවම කීවොත් දැන් මම පොඩි පද පෙළියක් ගන්නවා අමර කඩන. අමර කඩන කියලා. දැන් මම මේකට දානවා මෙලඩියක් සීමේජ් ස්කේල් එකකින්. සරිග ෆ්‍රීග. දැන් මේ පද පෙළියට දාපු මෙලඩි. දැන් මේක මම මේ සංගීත භාණ්ඩයක් කීබෝඩ් එකක් වගේ මොකක් හරි ඉන්ස්ට්‍රුමන්ට් එකක් ආධාරයෙන් ලස්සනට ප්ලේ කරලා බලලා එහෙම දාපු එකක් නෙමෙයි. එතකොට ගීතවලට පද පෙළියවලට මෙලඩි නිර්මාණය කරන්නේ සාමාන්‍යයෙන් කීබෝඩ් එකක් මොකක් හරි ඉන්ස්ට්‍රුමන්ට් එකක් භාවිතා කරලා ඒක මේ කොහොමද ලස්සනට ඇහෙන්නේ මේ ස්වර භාවිතා කරපුවම මේ ස්කේල් එක භාවිතා කරපුවම කොහොමද ඇහෙන්නේ කියලා අපි මේ එක ප්ලේ කරලා බලලා තමයි මේ මෙලඩි එක දාන්නේ. සමහර අයට මේ කීබෝඩ් ඒ වගේ ඉන්ස්ට්‍රුමන්ට්ස් නැතුවත් මේ මෙලඩි නිර්මාණය කරන්න පුළුවන්. මොකද මේ ස්වරවල හඬ මේ එයාගේ ඔළුවේ තියෙනවා නම් ස්කේල් ස්වර ස්වර අවබෝධය ඉන්නවා නම් මේ මෙලඩියක් පෑනක් අරගෙන ලියන එක විතරයි තියෙන්නේ. හරි සරලයි. මේ ඒක දැන් හැමෝටම ඉදිරියේදී ඒ දැනුමයි. හොඳයි. දැන් එතකොට අපි මේ කතා කරන්නේ මොකක් හරි පද පෙළියකට කොහොමද මේ මෙලඩිය යෙදුවේ කියලා. දැන් ඔයාලටත් පුළුවන් මේ වගේ පද පෙළියකට යම්කිසි මෙලඩි එකක් නිර්මාණය කරගන්න. ඒ කියන්නේ ඒක නිදහස තියනවා. ඔයාලට කැමති නම් කීබෝඩ් එකක් ආධාරයෙන් ඔයාලට කැමති නම් කීබෝඩ් එකක් ආධාරයෙන් මේක ලස්සනට ඇහෙන විදිය බලවල මෙලඩියක් නිර්මාණය කරන්න පුළුවන් ඕනම ස්කේල් එකක් භාවිතා කරමින්. තොර මම පොඩි තව උදාහරණයක් ගන්නවා. මම ගන්නවා G major scale එක. පා දා නී සා රි ගා තියුරමා පා. ඒකේ විශේෂත්වය ම යන තියුර වෙනවා. විකෘති ස්වරයක් විදිහට ඒ ස්වරය තමයි ඇඩ් වෙන්නේ. ඒතොර අනික් ස්වර ශුද්ධයි. ඒතොර දැන් මේ ස්කේල් එක ආධාරයෙන් මෙලඩියක් නිර්මාණය කිරීමේදී නිදහස තියෙන ඔයාලට වෙන ස්වර ඇඩ් කරගන්න පුළුවන්. දැන් හැබැයි මම නිර්මාණය කරලා පෙන්නන්නේ මේ ස්වර ටික ආධාර කරගෙනම තමයි. හරි මම විභාග තුනක් එන විදිහට තමයි පොඩි මෙලඩියක් නිර්මාණය කරේ. දැන් මේක මට ඕනම විදිහකට ස්වරය අදින්න මේ එහෙම දික් කරන්න පුළුවන්. මෙච්චර අදින්න ඕන කියලා හැම නීතියක් නැහැ. කියන මගේ නිදර්ශන අනුව තමයි මම මේ මෙලඩි නිර්මාණය කරලා තියෙන්නේ. දැන් ඔයාට පුළුවන් මේ ගීතයක පද පෙළි වලටම මේ පෙළි හතරක් විතර යටට මේ වගේ පෙළි හතරක් විතර යටට මොකක් හරි ස්කේල් එකකින් මෙලඩියක් නිර්මාණය කරලා බලන්න. මම පොඩි වැඩක් විදිහට ඔයාලට දෙන්නම්. කරලා ඉවරලා මට මෙලඩිස් ටික නිර්මාණය කරලා WhatsApp කරන්න. WhatsApp නම්බර් එක දාන්න. මොකක්ද ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මෙන්න මේ ස්කේල්ස් ටිකට මෙලඩිස් නිර්මාණය කරලා එවන්න. B major C minor F major මෙන්න මේ කියන ස්කේල්ස් වලට ගීත නිර්මාණය කරලා එවන්න. නැත්නම් ඔයාලා වැඩක් විදිහට කරන්න. ඔයාලා ගීත වල දැකලා තියෙනවා ස්වර ප්‍රස්ථාර වල උඩින්ම මෙන්න මේ විදිහට ගීතේ නම තියෙනවා. නම මොකක් හරි එකක් තියෙනවා. ඊට පස්සේ C minor CM කියලා තියෙනවා. ඊට පස්සේ 4/4 ඒ විදිහට ඒකේ රිද්ම රටාව තියෙනවා. ඔන්නම දැකලා තිනේ. ඒතර මේ C minor කියලා මම අදහස් කරන්නේ මේ ගීතය නිර්මාණය කරලා තියෙන ස්කේල්. ඒ කියන්නේ C minor ස්කේල් එකේ ස්වර ටික භාවිතා කරලා තමයි
මේ ගීතේ නිර්මාණය කරලා තියෙන්නේ. සී මයින කියන ස්කේල් එකෙන් ගීතයක් නිර්මාණය කරනකොට බොහෝ විට සී මයින කෝඩ් එකම මුලට යෙදෙනවා. මේ කෝඩ්ස් යෙදෙනකොට දැන් අපි ඉස්සරහට කෝඩ්ස් යෙදීම ගැන කතා කරනවා. හැබැයි සී මයින එකම මුලට යෙදෙන්නේ හැම අවස්ථාවකම. සමහර විට වෙන කෝඩ්ස් යොදන්න පුළුවන්. හොඳයි අපි මුලින් කතා කරේ කොහොමද මෙලඩියක් නිර්මාණය කරන්න කියලා. දැන් ඊළඟට කතා කරන්න යනවා හාමොනි කියන මාතෘකාව පිළිබඳව. හාමොනි කියන මාතෘකාව පිළිබඳව මම සරලවම කියොත් හාමොනියක් කියන්නේ දැන් ඔයාලට මෙලඩියක් කියන්නේ එක ස්වරයක් වාදනය කරපුවම පසුව තවත් ස්වරයක් ඔසර කීපයක් වාදනය කිරීම කියලා මම හැඳින්වුවා. හාමොනි කියන එකෙන් අදහස් කරන්නේ ස්වර එකතු වීම. එකට එකතු වෙලා ප්ලේ කරන එක. ඒ කියන්නේ දැන් ඔයා හිතන්න සයන්න ප්ලේ කරනකොට ඒ උඩින්ම ගයන්න ප්ලේ කරනවා. නැත්තම් රියන්න ප්ලේ කරනවා. ඒ වගේ ස්වර කීපයක් එක උඩ එක ප්ලේ කරන එක. දැන් මම ප්ලේ කරනවා සයන්න. එතකොට තව කෙනෙක් නැත්තම් ඔයා ප්ලේ කරනවා රියන්න. කියන්නේ මම ප්ලේ කරන එක උඩින්ම ප්ලේ කරනවා. ඒ කියන්නේ සා ප්ලේ කරලා ඊට පස්සේ ප්ලේ කිරීමක් නෙමෙයි මෙතන අදහස. ගායනයම වාදනය වෙන්න පුළුවන්. එතකොට එක ස්වරයක් වාදනය කරනකොට ඒ උඩින් තවත් ස්වරයක් කොසර කීපයක් වෙන්න පුළුවන්. අපි ඒකට කියනවා හාමුණියක් කියලා. අපි සිංහලෙන් කියන්නේ සුසංවාද. සුසංවාද කියලා කියනවා. හොඳයි මම හිතන්නේ ඒක පැහැදිලි වෙන්නේ නැති ඔයාලට. දැන් ඒක කොහොමද කරන්න කියන එක තමයි ඉස්සරහට කතා කරන්නේ. දැන් ඔයාගේ නෝට්බුක් එකේ මම මේ කියන නෝට් එක ලියාගන්න. හාමුණියගේ අනුමාත්‍රකව දාගන්න. එක් ස්වරයක් වාදනය හෝ ගායනය කරන විට ඒ උඩින් තවත් ස්වරයක් හෝ ස්වර කිහිපයක් නැත්නම් ඒ සමග තවත් හෝ ස්වර කිහිපයක් එකට ගායනය වාදනය කිරීම හාමොනියක් නැත්නම් වරහන තුළ සුසංවාද කියලා දාගන්න ලෙස හඳුන්වයි. එක් ස්වරයක් ගායනය හෝ වාදනය කරන විට ඒ උඩින් ඒත් සමග කියලා දාගත්තත් කමක් නැහැ තවත් ස්වරයක් හෝ ස්වර කිහිපයක් ගායනය වාදනය කිරීම හාමුනි ලෙස හඳුන්වයි. නැත්නම් සුසංවාද ලෙස හඳුන්වයි. දැන් එතකොට මේ දැන් උදාහරණයකට ගමුකෝ. දැන් අපේ පන්තියේ ඉන්නවා යාළුවෝ 4-5 දෙනෙක්. නැත්නම් ඔයාට ඉන්නවා මේ යම්කිසි පිරිසක්. ඒ පිරිසෙන් ඔයාට සෙට් වෙන්නේ දැන් ඔයාගේ දැන් පන්තියේ යාළුවෝ 20ක් හිටියා නම් 20ම යාළුවෝ නෙමෙයිනේ. එකෙන් 4-5 දෙනෙක් ඔයාට සෙට් වෙන යාළුවෝ වෙන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි මේ සොර එකතු කරද්දී හැම සොරයක්ම එකට එකතු කරන්න බෑ හාමුනි කරන්න බෑ. ඒවට ගැළපෙන සොර භාවිතා කළ යුතුයි. දැන් එතකොට ඒ කරන ක්‍රමවේදේ මොකක්ද කියලා අපි ඉගෙන ගන්න ඕනේ. ඒක තමයි මේ හාමුනි කියන පාඩමේදී ඉගෙන ගන්නෙ. හාමුනිස් හදලා ඉස්සරහට වර්ධනය කරගත යුතුයි. එතකොට තමයි ඔයාලට හොඳ නිර්මාණයක් බිහි කරන්න පුළුවන් වෙන්නේ. ටික ටික මේ මේ වැඩ කරද්දී වැඩවල යෙදෙද්දී තමයි මේ මේ දැනුම අප්ඩේට් වෙන්නේ. කියන්නේ මේ අත්දැකීමුත් එක්ක දැන් ඔයාලට පුළුවන් මේ නිර්මාණය කරලා තියෙන ගීත වල ස්වර ප්‍රස්ථාර නිර්මාණය කරන්න. ඉස්සරහට දැන් මේ ලෙසන් එකකදී මම කියනවා ස්වර ප්‍රස්ථාර නිර්මාණය කිරීම පිළිබඳව. එතකොට නිර්මාණය කරනකොට අපිට මේක කොහොමද මොන තීරීරයකින් නිර්මාණය වෙලා තියෙන්නේ මෙතන කොහොමද හාමුණිය යොදලා තියෙන්නේ කියලා පොඩි අත්දැකීමක් ලබා ගන්න පුළුවන්. ඒතර ඔයාගේ වැඩවලටත් ඒ දේවල් යොදා ගන්න පුළුවන්. කියන්නේ දැන් මේ ඕන දාන නිර්මාණ බිහි කරලා තියෙනවා. ඒවා අධ්‍යයනය කරපුවාම වාට අත්දැකීමක් එනවා. දැන් කොහොමද මේක කරලා තියෙන්නේ කියලා. හොඳයි. දැන් එතකොට මේ හාමුනි නැත්තම් සුසංවාද කොහොමද නිර්මාණය කරන්න කියලා බලමු. දැන් මේ හාමුනි නිර්මාණය කිරීමේදී කරන පිළිවෙලක් තියෙනවා. පළවෙනි එක තමයි අදාළ මෙලඩිය. මෙලඩිය කියලා කියන්නේ ඔයාට ඉස්සෙල්ලාම මෙලඩියක් තියෙන්න ඕන. මේ කියන්නේ දැන් මොකක් හරි ස්වර පේලියක් තියෙන්න එපා. ඒ ස්වර පේලියට අදාළ ගැලපෙන ස්වර දාන්න නේද ඒත් එක්ක ප්ලේ කරන්න. ඒකට අදාළ මෙලඩියකට තමයි අපි හාමුනි නොටේෂන් එක නැත්තම් ස්වර ප්‍රස්ථාරය හදන්නේ. ඒතකොට මෙලඩියක් කලින් තිබිය යුතුයි වැඩේ කරන්න. ඔයා හදාගෙන තිබිය යුතුයි. ඊළඟට ඒ මෙලඩියට කෝඩ්ස් යොදන්න ඕන. කෝඩ්ස් යදී ඒක තමයි දෙවෙනි කාරණේ. ඊළඟට කෝඩ්ස් වලට අනුව වලට අනුව
හාමනිය නිර්මාණය කිරීම. කෝඩ්ස් වලට අනුව තමයි හාමනිය නිර්මාණය කරන්නේ. දැන් මේ කියන්නේ මොකද්ද කියලා තාම තේරෙන්නේ නැහැ. මම දැන් ඉස්සරහට කියලා දෙන්නේ මේ කියන සිද්ධාන්ත ටික තමයි. දැන් අපි මෙලඩියක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා නම් දැනගත්තා. කෝඩ්ස් යදීම. දැන් ඊළඟට කරන්න තියෙන එතකොට කෝඩ්ස් යදීම කියන එක. ඒක කරපුවාම පස්සේ මේ වැඩේ කරන්න පුළුවන් වෙයි. එතකොට හාමනිය නිර්මාණය කිරීමේ ක්‍රමවේදය සිස්ටම් එක තමයි මේ තියෙන්නේ. මෙලඩිය නිර්මාණය කිරීම, කෝඩ්ස් යදීම, කෝඩ්ස් වලට අනුව හාමනිය නිර්මාණය කිරීම. එතකොට මේක සිද්ධාන්තය. මේ විදිහට නිර්මාණය කරපුවම මේක වැරදි කියලා කියන්න බෑ. එහෙනම් ඒක වැරදිලා. يعني තියරේට අනුව වැරදිලා. තියරේට අනුව හරිනම් ඒක හරිම තමයි. හොඳයි දැන් මෙලඩියක් නිර්මාණය කරලා ඊට පස්සේ අපි කරන්න යන දැන් කෝඩ්ස් යෙදීම කියන එක කොහොමද කෝඩ්ස් යොදන්නේ කියලා බලමු. දැන් මේ වැඩේ කරන්න ඔයාලට තියෙන්න ඕනේ ස්කේල් පාඩම් කෙරුවාන් පස්සේ මම කෝඩ් චාට් එකක් නිර්මාණය කරගන්න හැටි කියලා දුන්නා. අන්නේ කෝඩ් චාට් එක ළඟ තියාගන්න. කෝඩ් චාට් එක කියලා කිව්වේ දැන් C major කිව්වම සා ගාපා, C minor කිව්වම සා කොමල ගාපා. ඒ විදිහට මම ඔයාලට චාට් එකක් නිර්මාණය කරන විදිය කියලා දුන්නා. දැන් ඒක ළඟට ගන්න මේ කෝඩ්ස් යෙදීම කියන එක කරන්න. දැන් ඒක අධ්‍යයනය කරලා නැත්නම් දැනටමත් ස්කේල් කියන පාඩමයි ළඟට කෝඩ්ස් කියන පාඩමක් මම කියලා දුන්නා. අන්නේ පාඩම් දෙක අධ්‍යයනය කරන්න. හොඳයි දැන් කෝඩ්ස් යොදන්න නම් කෝඩ්ස් යොදන්න යම් කිසි මෙලඩියක් තියෙන්න ඕනේ. ඒ නිසා මම පොඩි මෙලඩියක් මෙතන නිර්මාණය කරගන්නවා. මේක C major scale එකට අදාළව නිර්මාණය කරන ලද මෙලඩිය. දැන් මම මේකට කෝඩ්ස් ටික දානවා. දැන් මේ scale එක C major කියන scale එකට තමයි මම මෙලඩිය නිර්මාණය කරලා තියෙන්නේ. දැන් කෝඩ්ස් දාන්න. දැන් අපි කෝඩ්ස් යොදද්දී එක එක විභාග වලට එක කෝඩ් එක බැගින් යොදන අවස්ථා තියෙනවා. ඒ කියන්නේ මෙහෙම විභාග හතර කෝඩ්ස් විභාග හතරට කෝඩ්ස් ටික වෙන වෙනම එක විභාගයකට එක කෝඩ් එක බැගින් යොදන අවස්ථා තියෙනවා. එක එක ආකාරයට කෝඩ්ස් යොදන්න පුළුවන්. දැන් ඒක නිවැරදිම ක්‍රමයට ගලපා ගන්න තමයි අවශ්‍ය වෙන්නේ. දැන් ඔයාලට කෝඩ් චාට් එක ළඟට ගන්න කියලා මම කිව්වා මුලින්ම. කෝඩ් චාට් එකේ මේ විභාගයේ ඇතුලේ තියෙන ස්වර දෙක තමයි සා ගා කියන ස්වර දෙක. කෝඩ් චාට් එකේ ඔයාලට හොයා ගන්න පුළුවන් සා ගා කියන ස්වර දෙක එකට තියෙන කෝඩ් එකක්. දැන් මම මතක තියෙන නිසා උදාහරණයක් කියනවා මං සා ගා පා C major නැත්තම් A minor කියන කෝඩ් එක තමයි මේ සා ගා දෙක එකට තියෙන කෝඩ් එකක් විදිහට යොදන්න පුළුවන්. ඒ කියන්නේ major minor කියන කෝඩ්ස් 24 තියෙන්නේ මේ කෝඩ්ස් එක විතරයි සා ගා එකට තියෙන. මේ දිනවා C major එකේ සා ගා. එතකොට කොහොම හරි සා ගා දෙක එකට තියෙන කෝඩ් එකක් තමයි හොයන්න. එතකොට මම මෙතෙන්ට A minor හෝ C major කියන කෝඩ් එක යෙදි හැකියි. ඔන්න A minor හෝ C major. හරි දැන් එතකොට මෙතන පයන්නයි මයන්නයි. එතකොට major සහ minor කියන කෝඩ්ස් වල කෝඩ්ස් 24 පාමා කියන ස්වර දෙකම එකට තියෙන කෝඩ් එකක් නැහැ. දැන් ඔයාලට පේනවා මෙතන තුනක් පා ඇදිලා තියෙනවා, මයන්න එක ඇදිලා තියෙනවා. එතකොට පයන්න කියන ස්වරයට 4/3 බලයක් තියෙනවා. ඒතර පයන්න විතරක් තියෙන කෝඩ් එකක් විදිහට යදා ගන්න පුළුවන් C එක සා ගා පා. ඊළඟට G එක පානි වි. නැත්නම් E minor ගා පානි. එතන පයන්න යදන කෝඩ් එකක් විදිහට මම මෙන්න මේ කෝඩ්ස් තුන ගන්නවා C major scale මේ C major scale එකේ කෝඩ්ස් 24ට අදාළව. එතන පයන්න තියෙනවා C එකේ, G එකේ සහ E minor එකේ තියෙනවා. දැන් ඒ නිසා මම මෙතෙන්ට G කියන කෝඩ් එක යොදනවා. එතකොට ඊළඟට තියෙනවා ගා ඇදීමක්, රී ඇදීමක්. එතකොට ඔයාලට පේනවා මෙතන ගා ඇදෙනවා දෙකක්, රී ඇදෙනවා දෙකක්. එතකොට මේ කෝඩ්ස් 24 major minor කියන කෝඩ්ස් 24 ගාන්න රී ගාන්න දෙකම එකට තියෙන කෝඩ් එකක් නෑ. දැන් ඔයාලට ඒක හොයලා බැලි හැකි. කියන්නේ ශුද්ධ ගා ශුද්ධ රී කියන ස්වර දෙකම එකට තියෙන කෝඩ් එකක් මේ කෝඩ්ස් 24 නෑ. ඒ නිසා මම මෙහෙම කරන්නේ 4/2 දානවා එක කෝඩ් එකක්,
තව හතරෙන් දෙකකට තව කෝඩ් එකක්. ඒ කියන්නේ මෙතන හතරෙන් දෙකක් තියෙනවනේ ගයන්න. තව හතරෙන් දෙකක් තියෙනවා රියන්න. කියන සමානව බෙදලා තියෙනවනේ. ඒතර ගයන්නට එක කෝඩ් එකකුත් රියන්නට එක කෝඩ් එකකුත් මොම යොදනවා. ගයන්නට දානවම E minor කියන කෝඩ් එක. රියන්නට දානවා D minor කියන කෝඩ් එක. ඒතර කෝඩ්ස් දෙකක් යදෙනවා. ඒතර ගයන්නට ප්ලේ වෙන්නේ. ගාය දීම් දෙකට ප්ලේ වෙන්නේ. E minor කියන එක රී ඇදීමක් කියන එකට ප්ලේ වෙන්නේ D minor කියන කෝඩ් එක දැන්. E minor කියන කෝඩ් එකේ ස්වර ගත්තාම ගාපානි. D minor කියන කෝඩ් එකේ ස්වර ගත්තාම ෆී මාදා. දැන් මං සා කියන ස්වරයට මම C එකම යොදනවා. පටන් ගත්තත් C බොහෝ විට C කියන කෝඩ් එක මුලට යොදලා පටන් ගත්තොත් අවසානයේත් C එකකින් බොහෝ විට ඉවර වෙනවා. එහෙම නොවන අවස්ථාවක් තියෙනවා. නම් ඔයාලට මේ කෝඩ්ස් යොදාද්දී ප්‍රශ්න ගැටළු බොහෝමයක් මතුවෙන්න ඉඩ තියෙනවා. දැන් මං ඒ ප්‍රශ්න කීපයක් පිළිබඳව සාකච්ඡා කරන්න මොකද ගොඩාක් වැදගත් මේ ප්‍රශ්න ගැන අපි සාකච්ඡා කරන එක. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මෙතන පා කියන ස්වරයේ තියෙන තැනට E flat එකක් දාන්න බැරිද කියලා. මොකද ගා පා කොමුල්. මොකද එතන පා එකක් තියෙනවනේ E flat කියන කෝඩ් එකේ. ඒක මන් යෙදුවේ නැත්තේ ඇයි? ඔයා දන්නවා C major කියන ස්කේල් එකේ ස්වර ටික සා රි ගා මා පා දා නී සා කියන ස්වර ටික. එතකොට මෙලඩිය නිර්මාණය වෙලා තියෙන්නේ මේ ස්කේල් එක ආධාරයෙන් මම මේ නිර්මාණය කරලා තියෙන්නේ. ඒතර කෝඩ්ස් යොදද්දි යොදන කෝඩ් එකේ තියෙන ස්වර ස්කේල් එකේ තියෙනවා. ඒ කියන්නේ E flat එකේ කොමල ගන්න දිනවනේ. හැබැයි මෙතන තියෙන ශුද්ධ ගන්නනේ. නියන්න කොමලයි E flat major එකේ. හැබැයි නියන්න මෙතන C major එකේ ශුද්ධයි. එතකොට ඔයා E flat කියන කෝඩ් එක යදුවත් පයන්න තිබ්බයි කියලා මෙතෙන්ට ගැළපීමක් නැහැ. ඒක යොදලම බලන්න යොදලා ප්ලේ කරලත් බලන්න මොකද්ද වෙන්නේ කියලා. මම මෙහෙම කීවට හරියන්නේ නැහැ. මේ දැන් මේ තියරියට අනුගතව මම කීවේ යොදලා බලන්න මොකද්ද ඇහෙන්නේ කියලා. කියන්නේ මේ සේරම පිළිවෙලට ප්ලේ කරලා බලන්න ඕනේ. දැන් ඔයාලා අත්දැකීමෙන් ඒක යොදලා බලන්න මොකද්ද ඇහෙන හඩ කියලා. තව උදාහරණයක් ගත්තාම මෙතෙන්ට D minor වෙනුවට මම D major කෝඩ් එකක් ගත්තා. ප්‍රී තියුරම शुद्ध ස්කේල් එකේ ස්වර වලට ගැලපෙන කෝඩ් ශෙදීම කියන එක ගොඩක් වැදගත් කාරණයක්. සමහර අවස්ථාවල ගීතේ හැඟීම වෙනස් කරන්න මේ සිද්ධාන්තයෙන් එළියට ගියපු අවස්ථා තියෙනවා. ඔයාලට වර්ධනය කරන්න පුළුවන්. දැන් මේ හැබැයි අපි මේ තියරියට අනුව ඉස්සල්ලා ඉගෙනගෙන ඉන්න ඕනේ. මේ කොහොමද කෝඩ් ශෙදන්නේ කියලා තියරියට අනුව. ඒකට තියරිය අපි වෙනස් කරලා ගීතේ හැඟීම වෙනස් කරනවා නම් මේ තියෙන ස්වර වලට අදාළ නැති, කියන්නේ ස්කේල් එකට අදාළ නැති කෝඩ්ස් යොදන අවස්ථා තියෙනවා. ඒක හැම වෙලාවෙම අපිට හැම කෝඩ් එකක්ම දාන්නත් බෑ. ඒක ඔයාලට ඉදිරියේදී කෝඩ්ස් යොදද්දී අත්දැකීම් ලැබෙද්දී ඔයාලට මේ වැඩේ ගැන අවබෝධයක් එයි. දැන් අපි මේ කෝඩ්ස් යොදද්දී මේ කෝඩ් එක යොදන්න බැයිද? මේ කෝඩ් එක යොදන්න බැයිද කියන ප්‍රශ්න එනවා ඔයාලට. ඒ හින්දා මේ ප්‍රශ්නේ අපි කතා කරේ. හරි. තව ප්‍රශ්නයක් ගැන කතා කරන්නම්. මෙහෙම එනවා. මෙන්න මේ විදිහට එනවා ස්වර ප්‍රස්තාවක. පාමා ගාරි. දැන් මෙතනදී පයන්නයි මයන්නයි ගයන්නයි රියන්නයි සෙට් එකම දින කෝඩ් එකක් හොයාගන්න බෑ. ඒ කියන්නේ ස්වර හතරම දින කෝඩ් එකක් හොයාගන්න බෑ. ඒක තමයි මෙතන දින පළවෙනි ප්‍රශ්න. ඊළඟට පයන්නට එකක් හොයාගත්තා කියමුකෝ. පයන්නයි මයන්නයි එකට හොයාගන්න බෑ. හැබැයි පයන්නයි ගයන්නයි එකට හොයාගන්න පුළුවන්. පයන්නයි ගයන්නයි එකට තියෙන එකක් හොයාගන්න පුළුවන්. ඒ වගේම මයන්නයි රියන්නයි කියන එකත් හොයාගන්න පුළුවන්.
දැන් උදාහරණයක් විදිහට පයන්නයි ගන්නයි කියන එකට C minor C major මේ ගන්න පුළුවන් නැත්නම් E minor පයන්නයි ගන්නයි තියෙනවා ආ දැන් මාරී කියන ස්වර ටික එකට තියෙන D minor කියන කෝඩ් එක අපි උදාහරණයකට ගන්න පුළුවන් මාරී කියන එකකට තියෙනවා D minor කියන කෝඩ් එක එතකොට මේ වගේ දැනකට කෝඩ් එකක් යොදද්දී ඔයා මාරී කියන එකට අදාළව දාන්නේ පාගා කියන එකට අදාළව දාන්නේ කියලා තීරණය කළ යුතුයි. දැන් ඔයාලට පේනවා පයන්න ලැබිලා ඊට පස්සේ එකක් ස්කිප් වෙලා ඒකට අනුව තමයි ඊට පස්සේ තමයි ගයන්න තියෙන්නේ. එතකොට මෙතන දැන් හිතන්නකෝ C major දැම්මා කියලා. එතකොට පයන්නට අදාළ වෙනවා ඊළඟට මයන්නට අදාළ වෙන්නේ නැහැ. හැබැයි ගයන්නට අදාළ වෙනවා. අර කියන්නට අදාළ වෙන්නේ නැහැ. දැන් මේ අවස්ථාවේදී කරන්න තියෙන එකම දේ තමයි මුලින්ම හැන්නේ මොන සොරේද කියලා ඉස්සලාම බලනවා. දැන් මුලින්ම හැන්නේ ඔයා දන්නව පයන්නනේ. එතකොට මුලින්ම හැන්න සොරේට ලොකු බලයක් තියෙනවා මෙතනදී. එතකොට මේ සොරේ නැති වුණාට මැදදි සොරයක් මේකට අදාළයි. සී එකට අදාළයි. ඒ නිසා ඔයා මැද එකට දානවා අදාළ කරගෙන මුලේකට මැද එකට අදාළ කරගෙන සී එක. දැන් මෙතන D minor දැම්මොත් හේතුව තමයි. D minor දැම්ම කියමු. D minor දැම්මොත් දාන්න බැරි හේතුව තමයි. මොකද පයන්න මුලින්ම හැනවා. මුලින්ම හැන සොරේට ලොකු බලයක් තියෙනවා. එතකොට D minor එකට මෙතන මුලින්ම ප්ලේ කරනෝනේ. ඒක ප්ලේ කරනකොට මෙලඩිය යන්නේ පයන්න නම් එතන ඒක ක්ලෑෂ් වෙලා කියන්නේ අර ගැළපීමක් නැතුව නොගැලපෙන විදිහට තමයි ඇහෙන්නේ. ඒ නිසා මම කරන්න දෙයක් නැතිව නිසා C major කියන කෝඩ් එක යොදනවා. ඕනනම් E minor කියන කෝඩ් එක යොදන්න පුළුවන්. අන්න එහෙම අවස්ථා ඇදෙනවා. හොඳට කෝඩ් chart එක දිහා බලලා තමයි අපි මේ වැඩේ කරන්නේ. එතකොට තව දෙයක් තමයි දැන් පාගා මාරී කියන සොර ටික මෙන්න මේ විදිහට යදුනොත් දැන් මෙහෙම තිබුණොත් පාගා එකට තියෙන කෝඩ්ස් තියෙනවා මාරී එකට තියෙන කෝඩ්ස් තියෙනවා ඒ වගේම පාරී එකට තියෙන කෝඩ්ස් උත් තියෙනවා කොහොම හරි මෙතන සොර දෙකකට එක කෝඩ්ඩක් වගේ තමයි යොදන්න වෙන්නේ ඒ කියන්නේ දැන් මම මේක දෙකට කැඩුවොත් මෙතන C මෙතන D minor කියලා යොදන්න පුළුවන් ඒ කියන්නේ දැන් මෙතන C එකක් විතරක් දැම්මට බෑ ඒක මොකද හතරෙන් දෙකක බලයක් තමයි ආයි තියෙන. ඒ කියන්නේ පාගා එකට විතරයි C වැඩ කරන්නේ. මාරි කියන එකට 100ක් ගැලපෙන්නේ නැහැ. මොකද මේ දෙක එකටත් තියෙන නිසා මේක කඩනවා දෙකට හතරෙන් දෙකකට කඩලා එක හතරෙන් දෙකකට C එක හතරෙන් දෙකකට D minor යොදනවා. මෙතන පයන්නටයි රියන්නටයි අදාළ වෙනවා කියලා G එක යොදනවට වඩා මේ ක්‍රමය ගැලපෙනවා මෙතනදී. මොකද එතකොට සොර දෙකකට විතරනේ මේ සොර දෙක තනි වෙනවා. ඒ නිසා දැන් මම මෙතනට එදුවේ මෙන්න මේ ක්‍රමවේදය. එතකොට මෙන්න මේ විදිහට එක එක ප්‍රශ්න වලට මතුවෙන්න පුළුවන්. දැන් මම ප්‍රශ්න දෙකක් පිළිබඳව කතා කරේ බොහෝ විට ඔන්න ඔයගේ ප්‍රශ්න තමයි මේ කෝඩ්ස් යොදද්දී එන්නේ. මතක තියාගන්න කෝඩ්ස් යොදද්දී ස්කේල් එකේ තියෙන සොර වලට අදාළව නිර්මාණය කරන ලද කෝඩ්ස් විතරයි ඒ ස්කේල් එකේ තියෙන මෙලඩි එකට යොදන්න වෙන්නේ යොදන්න පුළුවන් කියන එක ඔළුවේ තියාගන්න. ඒක තමයි තියරිය. තියරියෙන් එහාට යන දේවල් ඉස්සරහට කතා කරන්න පුළුවන්. මේ ඔයාලා අත්දැකීමෙන් ඒ වැඩ කරගෙන යද්දී ඔයාලට තේරේ එක එක නිර්මාණ සමහර වෙලාවට මේ ස්කේල් එකකට අදාළ වෙන්නේ නැති කෝඩ්ස් වල වෙනස් කරලා තියෙන අවස්ථා තියෙනවා. හැබැයි අපි තියරිය හරියටම දැනගත්ත යුතු නිසා තමයි මම මේ ටික කියලා දුන්නේ. ස්කේල් එකකට අනුව කෝඩ් ෂෙඩියු යුතුයි. හරියට විභාග වල තියෙන සොර දිහා හොඳට බලන්න ඕනේ. ටික දවසක් යනකොට මේ කෝඩ් chart එක කියන එක දැන් ළඟ තියාගෙන මේ වැඩේ කරන්න පටන් ගත්තා. දැන් ටික දවසක් යනකොට මේ කෝඩ් ෂෙඩන එක කෝඩ් chart එකේ තියෙන සොර ටික ඔයාලට හොඳට කඩපාඩම් දෙයි. කියන්නේ කෝඩ් ෂෙඩනම දැන් මේ වැඩේ ඉතින් එක දවසක් දෙකක් කරලා ඉවරලා නවත්තන්න එපා. දිගටම කරගෙන යන්න. මේක ගොඩක් වැදගත් මාතෘකාවක්. කියන සංගීත නිර්මාණය කිරීම දිගටම පුරු වෙන වැඩක් මේක. ඉතින් මේක දවස්වල් දෙකක් කරලා නවත්තපුවම මේක හැමෝම නැවතිනවා. මේකේ අත්දැකීම් සහ ඔයාලට තියෙන දේවල් ලැබෙන්නේ දැන් මේ පාඩම නිකන් කියලා දුන්නොට ඒක ලැබෙන්නේ නැහැ. ඔයා මේ වැඩේ කරලා තමයි මේ අත්දැකීම් ලබා ගන්න ඕනේ. ඉතින් ඒ නිසා මම ඉල්ලන්නේ මේ කෝඩ්ස් යොදලා වැඩේ නිර්මාණය කරලා තවදුරටත් හුරු වෙන්න වැඩ කරන්න දිගටම. එතකොට මේ වැඩේ ගොඩාක් සාර්ථකයි. කියන්නේ මම මේ අද කරපු ලෙසන් එකේ සාර්ථකත්වයේ තියෙන්නේ ඔයා වැඩ කරන ආකාරය අනුව තමයි. නැත්තම් ලෙසන් එක බලුවට කිසි වැඩක් නැහැ. ඒක කරන විදිහ විතරයි දැනගන්න පුළුවන් වෙන්නේ. හොඳයි දැන් අපි කරේ මෙලඩියක් නිර්මාණය කරා. එතකොට මෙලඩියට අදාළ කෝඩ්ස් නිර්මාණය කරන්නේ කොහොමද කෝඩ්ස් යොදන්නේ කොහොමද කියලා අපි
කතා කරා. ඊළඟට හාමනි යෙදීම කියන එකේ ඊළඟ දේ තමයි ඒක පිළිවෙල තමයි මම ඔයාලට මුලින් කියලා දුන්නා. පළවෙනි කාරණය මෙලඩි නිර්මාණය කිරීම දෙවෙනි කාරණය කෝඩ්ස් දීම. කෝඩ්ස් වලට අනුව ගැලපෙන ස්වර සෙවීම කියන එක තමයි වැදගත්. ඒ කියන්නේ අපිට ඕන ස්වර නිර්මාණය කරන්න බෑ කෝඩ්ස් වලට අනුව තමයි ස්වර නිර්මාණය කරන්න වෙන්නේ. දැන් අපි ඒ පිළිබඳව කතා කරමු. හොඳයි දැන් මම කියපු කාරණය තමයි කෝඩ්ස් වලට අනුව හාමුවේ නිර්මාණය කිරීම. දැන් මොකද්ද මේ කියන කතාව කියලා අපි පොඩ්ඩක් බලමු. දැන් උදාහරණයක් ගන්නවා මම C major කියන කෝඩ් එක. සා ගා පා කියන කෝඩ් එක. දැන් මෙලඩිය ඔයා හිතන්න සා ගා තියෙනවා කියලා මම එතෙන්ට C major කියන කෝඩ් එක යොදලා දිනවා. දැන් මේ සා ගා කියන දෙකට තමයි මම හාමුණිය දාන්නේ. සා දීමක් ගන්න කියන එකට තමයි හාමුණිය දාන්නේ. දැන් මම එතෙන්ට C කියන කෝඩ් එකත් ඇඩ් කරගෙන තියෙනවා. දැන් මේ කෝඩ්ස් කියන ඒවා ඔයා දන්නවා. දැන් එකටනේ ප්ලේ කරන්නේ සර තුනක් සර ආම වශයෙන් දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් එකට ප්ලේ කරනකොට අපි කියනවා කෝඩ් එකක් කියලා මේ කෝඩ් සිද්ධාන්තයේදී නැත්නම් එක එකත් එක්තරා හාමුණියක් තමයි කියලා මම කෝඩ්ස් කියන පාඩමේදී ඔයාලට කියලා දුන්නා. ඒතකොට මේ සර තුන එකට ප්ලේ කරන්න පුළුවන්. දැන් ඔයාලා දෙකලදී රිද්ම් ගිටාර් නැත්නම් කෝඩ්ස් ගහනවා කියලා කියන්නේ මේ C major එක නම් ඒ අදාළ සර තුන එකට ප්ලේ වෙනවා කියන එක. ඒ නිසා ඒතකොට සයන්න වෙනුවට ඔයාට ගානක් ප්ලේ කරන්න බෑද හාමුණි විදියට? පුළුවන්. ඔයාට පයන්නක් ප්ලේ කරන්න බෑද? පුළුවන්. එහෙනම් ඔයාට හාමුණි විදියට කරන්න තියෙන්නේ මෙතන. දැන් මේක මෙලඩිය නා. මේක මෙලඩිය නා. හාමුණි විදියට. හාමුණි ප්‍රස්ථාරය විදියට. C එකේ තියෙන සාගාපා කියන ස්වර තුන. සයන්න වෙනුවට ඔයා වාදනය කරනවා ගයන්නක්. ගයන්න වෙනුවට වාදනය කරනවා පයන්නක්. ගායදීමක් පාගිය තමයි ආවේ. ඒතර විශේෂයෙන් මතක තියාගන්න මෙතන යොදපු කෝඩ් එකට අනුව තමයි හාමුණිය යොදන්න ඕනේ. ඒතර වෙන බාහිර ස්වර උපයෝග කෝඩ්ස් උපයෝගී කරගෙන ඒවට හාමුණි දාන්න බෑ. මෙතන තියෙන කෝඩ් එක උපයෝගී කරගෙන තමයි හාමුණිය යොදන්නේ. ඒතර මම තව උදාහරණයක් ගන්නම්. මා දා. මායදීමක් දායදීමක් මම මෙතන දාන D minor කියන කෝඩ් එක. නැත්තම් F කියන කෝඩ් එකක් දැම්මයි. දැන් D minor කියන කෝඩ් එකට අදාළ ස්වර තමයි ෆ්‍රී මා දා. D minor කියන එකේ ස්වර ටික. එතකොට දැන් මයන්න වෙනකොට ඔයාලට ප්ලේ කරන්න පුළුවන් රී එකව දායන්න. දැන් මම මෙතන දායන්න දානවා. දායන්න වෙනකොට ඔයාලට දාන්න පුළුවන් ප්‍රියන්නම මයන්න. දැන් මම මයන්න දානවා. දැන් මේ ස්වර යදද්දිත් මේක ගැළපීමක් තියෙන්න ඕනේ. හැබැයි දැන් කොහම හදුවත් මේ හාමුණි වෙනෝනේ. දැන් ඉස්සරහට ඔයා මේ හාමුණි ප්‍රස්ථාරත් මේ නිර්මාණය කරලා ඒක ප්ලේ කරලා බලද්දි මේ වගේ ගැළපීම රටා ඔයාට නිර්මාණය කරගන්න පුළුවන්. කියන්නේ නිර්මාණශීලී විදිහට මේ සිද්ධාන්තය මුලින් ඉගෙන ගත්තම ඔළුවට යනවා මේ කාරණේ කොහොමද වෙන්නේ කියන එක. එතකොට මේක මෙලඩිය මේක හාමුණි. දැන් එතකොට මේ මෙතන නම් මම මේ අදාළ කෝඩ් එකට අදාළ ස්වරම වැඩිලා දිනවා. එහෙම වෙන අවස්ථා නැහැ. දැන් මම මෙහෙම කරනවා මිතන. එහෙම වෙන අවස්ථා තියෙනවා විරල. එතකොට දැන් මයන්න ඇදීමක් දයන්න ඊළඟ පයන්න තියෙනවා. දැන් මෙතන හතන තුනක බලයක් කියන නිසා D minor දැම්මම මම. එතකොට පයන්න ගැලපෙන්නේ නැහැ. හැබැයි D minor කියන sorry මේ කෝඩ් එකේ. මොකද D minor කියන කෝඩ් එකේ sorry රී මා දාය ඇතුලේ පයන්නේ නැති නිසා පයන්න අපි මෙතන තනි කරලා තියෙනවා. එතකොට එයා කියලා වෙනම කෝඩ් එකක් යොදලා නැහැ. එතකොට ඔයා මේ පයන්න නෝටක් මේ D minor කින් මේ හාමුණි හදුවත් වැරදියි. දැන් අපි මෙතන උපයෝගී කරගත්ත ස්කේල් එක ඔයා හිතන්න C major කියලා. C major ස්කේල් එකෙන් තමයි නිර්මාණය කරේ කියලා හිතන්න. ඒ කියන්නේ C major ස්කේල් එකේ සාරීගාම පාදා නිසා කියන ශුද්ධ ස්වර ටික විතරයි තියෙන්නේ. එතකොට A ස්කේල් එකට අනුව පයන්නට වදන්න පුළුවන් කෝඩ් එකක් විදිහට මම හිතනවා G එක. දැන් G එක මෙතන යොදන්නේ නැහැ. මම මේක හිතේ තියාගෙන ඉන්නවා. يعني ප්ලේ කරන්න යොදාගන්නේ නැහැ. මොකද එක සොරයකට කෝඩ් එකක් එහෙම ප්ලේ කරන්න අවස්ථා අඩුයි. ඒතකොට G එක තමයි අපි උපයෝගී කරගත්තේ. හාමුණි යොදන්න. ඒතකොට G එක සොර වදන්නවා පානීවි. ඒ කියන්නේ පයන්න රොට් නියන්න හෝ රියන්න යොදි හැකියි. මම මෙතන නියන්න දානවා. නැත්තම් වට රියන්න දාන්න පුළුවන්. එතකොට මම මේ පයන්නට ගත්තේ හාමුණිය G major කෝඩ් එක ආධාර කරගෙන D minor ආධාර කරගෙන නෙමෙයි.
ඩී මයින් එකේ ලියන්නත් තියනවා තමයි. හැබැයි ඩී මයින් එක ආධාර කරගෙන පයන්නට දාන්න බෑ. මම ආධාර කරගත්තේ ජී එක. ජී එක ආධාර කරගෙන තමයි ලියන්නත් දැම්මේ. එතකොට දැන් හාමනිය යොදන්නේ ඔන්න ඔය සිද්ධාන්තේ අනුව තමයි. ඔන්න ඔය ආකාරයෙන් තමයි හාමනිය යොදන්නේ. දැන් මම පොඩි තව උදාහරණයක් ඔයාලට කරලා පෙන්නන්නම්. මම මේ මෙලඩියක් හදනවා. දැන් අපි C major scale එකමනේ මෙච්චර ලගත්තේ. මම ගන්නම් C minor scale එක. ඔන්න C minor scale එකට මම melody එක නිර්මාණය කරා. දැන් මම මේකට chords එක යොදාගෙන යනවා. මෙතන C minor දැම්ම මම යෙදුවේ කොහොමද කියලා ඔයාලා පොඩ්ඩක් හිතලා බලන්න. මෙතන මම දානවා F minor කියන chord එක. මෙතන A flat major දානවා. මෙතෙන්ට C minor දානවා. දැන් මම මේක යෙදුවේ කොහොමද කියලා පොඩ්ඩක් කියන්නම්. C minor එක සා කොමල ගා පා. එතකොට සා ගා පා මේ විදිහටම තියෙනවා C minor එකේ. F minor මා කොමල දා සහ එතකොට මා ඇදීමක් දා. එතකොට මා දෙකක් තියෙනවා. දා යන්න කොමල දායක එකක් තියෙනවා. ඒ නිසා හතරෙන් තුනක බලයක් තියෙන නිසා F minor දැම්මා. A flat major කොමල දා සහ කොමල ගා තමයි A flat major එකේ සොර. එතකොට ගා යන්න හතරෙන් තුනක් තියෙන නිසා තමයි A flat major දැම්මේ. මොකද A flat major එකේ කොමල ගා එකක් තියෙනවා. නැත්නම් මට E flat major වගේ කෝඩ් එකකුත් යොදන්න පුළුවන් මෙතනදී. සයන්න තියෙන නිසා C minor දැම්මා. C minor එකේ සයන්නක් තියෙනවා ඒ නිසා. එතකොට ඔන්න ඔය කියන කෝඩ්ස් එක තමයි යෙදුවේ. දැන් කෝඩ්ස් යොදද්දි මතක තියාගන්න ස්කේල් එකේ සොර ටික සා රි කොමල ගා මා පා කොමල දා කොමල නි සා. එතකොට විකෘති සොරයක් යෙදෙනවා නම් කොමල ගා යන කොමල දා යන කොමල නි යන පමණයි යෙදෙන්න පුළුවන්. දැන් මෙතන ති සා එක තිබ්බා කියලා C major එක දාන්න බෑ. C major කියන කෝඩ් එක සා ගා සා ශුද්ධ ගා පා. එතකොට මේ C minor කියන ස්කේල් එකේ කොමල ගා කියන සොරේ තියෙන්නේ. එතකොට C major එකක් දැම්මොත් වැරද්ද තමයි. C major කියන කෝඩ් එකේ තියෙන්නේ සා ශුද්ධ ගා. ඒ නිසා තමයි සා එක සායක් යදුනොත් මම මෙතන C minor දෙන්නේ. එතකොට මෙවුව මේ හාමොනිය දෙනකොට එහෙම මෙලඩිය හදනකොට කෝඩ්ස් යොදන්නේ මේ ඔයාලට එන්න පුළුවන් ගැටලු. දැන් මම ඔන්න හාමොනියත් හදාගෙන යනවා දිගටම. බලන්න කොහොමද හදන්නේ කියලා. ඔන්න හාමනිය මං එක දිගට ලියාගෙන ගියා. දැන් කොහොමද දැම්මේ කියලා බලමු. C minor කියන කෝඩ් එක යෙදුවේ මෙතන සොර තුනම C minor එකට අදාළයි. එතකොට එක සොරයක් දෙකක් නෙමෙයි සොර තුනම C minor එකට අදාළයි. මොකද C minor එකේ සා කොමල ගා පා. එතකොට සොර තුනම අදාළ වුණු නිසා මේකේ සයන වර්ග දෙක මේ සයන දෙපාරක් තියෙනවා. කොමල යන සහ පයන්න. එතකොට තියෙන සොර වර්ග තුනම C minor එකට අදාළ නිසා එතකොට ඒකට හාමනිය යෙදීමේදී C minor එකේම තමයි යොදන්න වෙන්නේ. එතකොට සයන වලට මම ගත්තා ගයන්න. කියන්නේ C minor එකේ යෙදෙන නිසා. ගයන වලට පයන්න ගත්තා. පයන වලට ආයි ගයන්න ගත්තා මම. එතකොට ඒක හරිනේ. දැන් මෙතන F minor දාන්න අපිට ආධාර වුණ සොර ටික තමයි මා ඇදීමක් දා කියන සොර මේ ටික. කියන්නේ හතරෙන් තුනම බලයක් තියෙන සොර ටික. එතකොට F minor එකේ සොර මේක C minor. F minor එකේ සොර මා කොමල දා සා. එතකොට මාදායකට විතරයි F minor එකෙන් අපිට හාමුණිය දාන්න වෙන්නේ. පයන්නට දාන්න බෑ. මොකද පයන්න අපි පයන්න තනි කරලා තියෙන්නේ මෙතන මේ මේ කෝඩ් එකෙන් වෙන් කරලා මේ මොකද මේ F minor එකේ පා කියන සොරයක් නෑනේ මෙතන සා තියෙන්නේ. ඒ නිසා දැන් මම පයන්නට වෙන බාහිර කෝඩ් එකක් ආධාර කරනවා. අපි වෙන කෝඩ් එකක් මේ ආගන්තුක කෝඩ් එකක් හිතා ගන්නවා. දැන් මම මෙතන යොදාගත්ත කෝඩ් එක තමයි G minor කියන කෝඩ් එක. G minor එකේ පා කොමල නී රි. පා කොමල නී රි. එතකොට මේ කොමල නී කියන සොරේ C minor ස්කේල් එකේ තියෙනවා. මොකද මේක C minor ස්කේල් එකෙන් හැදුවේ. එතකොට G minor එක ආධාර කරගෙන තමයි මම කියන්න දැම්මේ දෙන්න. ඒක හොඳට හිතන්න මෙතන මොකක්ද උනේ කියන කාරණය. මොකද F minor කියන කෝඩ් එකට යොදන්න පයන්න අපිට උපයෝගී වුන්නේ නැහැ. ඒ නිසා
පයන්නට හාමනියෝ දද්දි F minor එකෙන් දාලා බෑ. ඒකට වෙනම ආගන්තුක කෝඩ් එකක් ස්කේල් එකට ගැලපෙන කෝඩ් එකක් අපි යොදාගත්තා. කියන්නේ පයන්නක් තියෙන ස්කේල් එකට ගැලපෙන කෝඩ් එකක් අපි හොයාගත්තා. ඒ තමයි G minor. තව කෝඩ්ස් වර්ග තියෙනවා. දැන් E flat major එකක් භාවිත කරන්නත් පුළුවන්. E flat major එකේ කොමල ගා වා කොමල මී කියන ස්වර තුන තියෙනවා. ඒතකොට ගන්න හො නියන්න යොදන්න පුළුවන්. පයන්න වෙනකොට E flat major එක හිතලා ගත්තා නම් ඒ විදිහට ගත්තේ. දැන් එතකොට අපි බලමු මේ A flat major එකට දාන්න. A flat major එකේ ස්වර කොමල දා සා කොමල ගා කියන ස්වර. එතකොට කොමල ගා තිබෙන්න තමයි A flat එකක් දැම්මේ. ස්කේල් එකටත් ගැලපෙන කෝඩ් එකක්. එතකොට අපි හාමර විදිහට මන් දාලා තියෙන්නේ කොමල දා. එතකොට ඒක හරි. ඕනනම් සයන්නත් දාන්න පුළුවන්. එතකොට මෙතන A flat major එකේ යොදන්න 4 3ක බලයක් හිමි වුණේ කොමල ගන්න ආශ්‍රයෙන්නේ. රියන් ආශ්‍රයෙන් නෙවෙයි. මොකද A flat එකේ රියන්ක් නැහැ. එතකොට රියන්ට අපිට මේ මෙතෙන් කරපු වැඩේමයි කරන්න වෙන්නේ. වෙන ආගන්තුක කෝඩ් එකක් හිතා ගන්න ඕනේ. දැන් මම මෙතන භාවිතා කරලා තියෙන B flat major කියන කෝඩ් එක. කොමල නීවි ම. එතකොට කොමල මේ සුද්ධ රී එකට මම කොමල නී එක දාලා තියෙන්නේ. ඕනනම් අපිට මයන්න දන්නත් පුළුවන්. ඔයාට පැහැදිලි මෙතන සයන්නට පා එක දාලා තියෙන්නේ C minor ක ආධාර කරගෙන. ඕනනම් කොමල ගා එකක් යොදන්නත් පුළුවන් මට. මොකද මේ සර ප්ලේ කරනකොට දලාගෙන යෑමක් තියෙන්න බෑ. දැන් මෙතන ගාන්න ගහලා එකපාරට උච්ච පා එකක් ගහන්න ගහනකොට ඒක අර ගැළපීමක් නැහැනේ. ඒ නිසා තමයි පිළිවෙලට යොදලා තියෙන්නේ. තව මේ හාමුණි ගැන කතා කරනකොට මේ දැන් මම මේ මූලික කරුණු ටික කිව්වේ. තව ඉස්සරහට එන ප්‍රශ්න තියෙනවා. තව චුට්ටක් ඒක ඇඩ්වාන්ස් ඉස්සරහට ලෙසන් එකකින් කරනවා. දැන් මේ ලෙසන් එක තවත් දික් වෙන නිසා මේ ප්‍රමාණය විතරයි මේ හාමුණි දීම ගැන කරන්න මම. එතකොට මම ඔයාලට කිව්වා හාමුණියක් නිර්මාණය කරද්දී ඉස්සල්ලාම මෙලඩිය නිර්මාණය කිරීම එක, ඊළඟට කෝඩ්ස් යෙදීම ඊළඟට තුන්වෙනි එක විදිහට කෝඩ්ස් වලට අනුව වලට අනුව හාමණිය කෝඩ්ස් වලට අනුව හාමණිය යෙදීම තමයි මේක තමයි පිළිවෙල. ඒ වගේම මේ හාමුණියක් යෙදීම පිළිවෙල පොඩ්ඩක් නෝට්බුක් එකක අපි ලියාගමු. මුලින්ම ලියා ගන්න හාමුණියක් යෙදීමෙන් පිළිවෙල කියලා පොඩි මාතෘකාවක් දාලා මෙලඩිය සෑදීම. ඒක තියෙන්න බෑ වැඩේ කරන්න. ඊළඟට කෝඩ්ස් යෙදීම. ඒ කියන්නේ අදාළ මෙලඩියට කෝඩ්ස් යෙදීම කියලා ලියා ගන්න. ඊළඟට යෙදුව කෝඩ්ස් වලට අනුව හාමුණිය ගොඩනැගීම. යෙදුව කෝඩ්ස් වලට අනුව හාමුණිය ගොඩනැගීම. එතකොට මේක තමයි හාමුණියක් යෙදීමේ පිළිවෙල. සෑදීමේ පිළිවෙල. දැන් මම අද කියලා දුන්නේ එතකොට ගොඩක් වැදගත් මාතෘකා දෙකක් පිළිබඳ, එකක් මෙලඩිය අනික හාමුණි කියන මාතෘකාව පිළිබඳ වැදගත් මාතෘකා දෙකක් නිර්මාණය වෙලා තියෙන හැම ගීතයක්ම නිර්මාණය වෙලා තියෙන සිද්ධාන්ත දෙක මේ දෙක. එතකොට සංගීත නිර්මාණ කටයුතු වලටත් ප්ලේ කරනකොටත් මේ සිද්ධාන්ත ටික ඔළුවේ තියෙනවා නම් ඔයාලට ගොඩාක් ලේසි මෙවැනි ටික කරගෙන යන්න. මේ කෝඩ් සොදද්දි මම දැකලා තියෙනවා ගොඩක් අය මේ ඉන්ස්ට්‍රුමන්ට් එක ප්ලේ කරලා යොදනවා. මේ ඒ ක්‍රමවේදේ වැරද්දක් නැහැ. දැන් මායන තැනකට මම D මායන කියලා යොදනවා නම් නැත්නම් F කියලා යොදනවා නම් මම දැන් මා කියන එකට F යොදන්න පුළුවන් කියලා දන්නවනම් D මායන එක දාලා ප්ලේ කරලා බලන එක සාධාරණයි. නිකන් අපිට කනට ඇහෙන විදිහට විතරක් කෝඩ් එක යෙදීම මේ තියරේන අනෝ ගැලපෙන්නේ නැහැ. එතකොට දැන් මේ කෝඩ් සොරසොර ඔයාලගේ ඔළුවේ තියෙනවනම් ඔයාලට හොඳට මතක නම් එතකොට මේ ගිටාරයක් හරි කීබෝඩ් එකක් හරි නැත්නම් පියානෝ එකක් හරි ප්ලේ කරන ගමන් ගැලපෙනම කෝඩ් එක නැත්නම් ඔයාගේ කනට ඇහෙන ලස්සනම කෝඩ් එක මොකක්ද කියලා ඔයාලට එදී හැදි. තියරියට අනුවත් කෝඩ් චාට් එක දිහා බලාගෙන යොදන්න පුළුවන්. ඒක වැරද්දක් නැහැ. හාමුනි යොදද්දිත් මේක ඇහෙන්නේ කොහොමද කියලා බලල ඉවරලා අදාළම ස්වර ගලපන්න පුළුවන්. يعني මේ තියරේට අනුව නිකන් කනට ඇහෙන විදිහ විතරක් කෝඩ් සාමාන්‍ය යෙදීම මේ කරන්න එපා. ප්‍රශ්න ගැටළු මතු වෙන්න පුළුවන් මේ ලෙසන්ස් දෙක ගැන. මොකද කරනකොට තමයි ප්‍රශ්න එන්නේ. දැන් මේක දිහා බලා හිටියන් ලොකු ප්‍රශ්නයක් එන්නේ නැති වෙන්න පුළුවන්. ඔයා කරනකොට ඔයාට ප්‍රශ්න එන්න පුළුවන්. කලින් පාඩම් ටික මොකද අත් දෙන එක කරන්න.
මම මේ lessons වල දුන්න සංගීතයේ මූලිකාංග ඊළඟට scale සහ chords කියන පාඩම ඒ theories හතර අධ්‍යයනය කරන්න මේක පස්වෙනි theory එක මම කියන play කරන කට්ටියටත් එවැගේම සංගීත exam එකට ලියන මේ O level A level කරන හැම දරුවෙක්ටමත් මේ lesson එක ගොඩාක් වැදගත් වෙයි ඔයාලගේ මුළු music ජීවිතේටම ඒ නිසා මේක හොද්දට අධ්‍යයනය කරන්න මම කියපු වැඩවලට අමතරව ඔයාලා වැඩ හදාගෙන කරන්න ඒ තරමට මේක වැදගත් ඒ නිසා තමයි මම කියන්නේ ඒතර ගීතයක් නිර්මාණය කරනකොට මේ ඇතුළේ වෙන සිද්ධාන්තය මේ ගීතයක් ඇතුළේ තියෙන තනිකර හාමොනියක් තමයි මෙලඩිය තියෙනවා මෙලඩියට අදාළව හාමොනියක් තමයි තියෙන්නේ දැන් බේස් গিටාර් එක ප්ලේ කරනවා කියන්නේ බේස් গিටාර් එකෙන් ඉන්නේ මේ කෝඩ්ස් වල සොර ප්ලේ කිරීම කෝඩ් එකේ සොර බේස් හනින් ප්ලේ කිරීම තමයි වෙන්නේ රිද්ම් ප්ලේ කරනවා කියන්නේ කෝඩ්ස් වල සොර ප්ලේ කිරීම තර මේ කෝඩ්ස් හාමොනි මෙලඩි කියන සිද්ධාන්තනික තමයි මේ ගීතයක් ඇතුළේ තියෙන්නේ. තර ඔයා මේ සිද්ධාන්තනික අධ්‍යයනය කරනකොට මේ ගීතේ හදලා තියෙන්නේ කොහොමද මේකේ සැකැස්ම කොහොමද කියලා ලොකු අවබෝධයක් එනවා. තර ප්ලේ කරන පොසිෂන්ස් මොනවද මේ මෙහෙමයි ප්ලේ කරන්න ඕනේ කියන එක ඔයාලට මොන වැටහෙනවා. තර මේ වැඩේ කරගෙන යන්න හරි ලේසි. ඒක මේ තියරිස් ටික ඔයාලට දාන්න ඕනේ. එහෙනම් මේ ලෙසන් එක හොඳට අධ්‍යයනය කරලා හොඳට ඔළුවට ආගෙන නෝට් ටික ලියාගෙන ඉස්සරහට වැඩ කටයුතු කරගෙන යන්න හැමෝටම දකින්න මේ ලෙසන් එක ෂෙයා කරන්න මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ WhatsApp නම්බර් එක දානවා ඒ වගේම මේ කමෙන්ට් එකකින් අහන්න පුළුවන් කෝල් එකක් දීලා අහන්නත් පුළුවන් ඕනම විදිහකට ප්‍රශ්න ගැටළු නිරාකරණය කරගන්න ලෙසන් එකට කැමති නම් ලයික් එකක් දාන්න කැමති නම් ලයික් එකක් දාන්න එහෙනම් අද ලෙසන් එක මම ඔයාලගෙන් සමු ගන්නවා තවත් අලුත්ම ලෙසන් එකක් තියෙ වෙන්න පුළුවන් නැත්තම් ඉන්ස්ට්‍රුමන්ට් වෙන්න පුළුවන් ලෙසන් එකකින් හමු වෙමු එහෙනම් ගිහිල්ලා යන්න හැමෝටම සුබ දවසක්